සමච්ඡේද ලක්ෂ්‍ය විග්‍රහය අපි ඒකට කියනවා break even point analysis. break even point analysis සමච්ඡේද ලක්ෂ්‍ය විග්‍රහය break even point ලාභ සමච්ඡේදන ලක්ෂ්‍ය විග්‍රහය නැත්නම් break even point analysis කියලා කියන්නේ. එතකොට ලාභය අරමුණු කරගත්තු ව්‍යාපාරිකයෙකුට ඊටාම වැදගත් තමන්ගේ ව්‍යාපාර කටයුතු මෙහෙයවීමේදී තමන්ගේ ව්‍යාපාරයට ලාභයක් හෝ පාඩුවක් ඇති නොවන පරිදි කොච්චර ඒකක සංඛ්‍යාවක් නිෂ්පාදනය කළ යුතුද නැත්නම් විකිණිය යුතුද කියලා දැනගැනීමේ දත්තය ඊටාම වැදගත් දත්තයක්. ඕනම කළමනාකරුවෙක් කටයුතු කරන්නේ තමන්ගේ ව්‍යාපාරය ලාභය අරමුණු කරගත්තු නැත්නම් ව්‍යාපාරිකයන්ගේ ආයෝජකයන්ගේ අරමුණු සාර්ථක කරගන්න තමයි කළමනාකරුව තමන්ගේ ව්‍යාපාරය මෙහෙයවන්නේ. එතකොට මේ කළමනාකරුවන්ට දැනගන්න අවශ්‍යයි ලාභයක් හෝ පාඩුවක් නොලබන්න අපි කොතනද හිටිය යුත්තේ. එහෙනම් අපි ලාභයක් හෝ පාඩුවක් නැති වෙන්න සිටිය යුතු ස්ථානය අපි හරියට දන්නවනම් අපි හැම වෙලාවෙම අපේ සැලසුම් හදන්න ඊට වඩා උඩට එන්න. අපිට ලාභයක් හෝ පාඩුවක් සවයි වෙන්න අවස්ථාව අපි දැනගත්තාම අපේ සැලසුම් හදන්න ඊට වඩා අපි කොහොමද උඩට යන්නේ කියන එකට. නිසා ඕනෑම කළමනාකරුවෙකුට වැදගත් ආයතනයක ලාභයක් හෝ පාඩුවක් ඇති නොවීම සඳහා කොච්චර නිෂ්පාදන ඒකක ප්‍රමාණයක් නිපදවිය යුතුද කියන එක. break even point එකට අපි කොච්චර නිෂ්පාදනයක් විකිණිය යුතුද. එහෙනම් break even point එකේ තියෙන විශේෂත්වය තමයි ලාභයක් හෝ පාඩුවක් නැහැ. ලාභත් නැහැ, පාඩුත් නැහැ. ලාභ පාඩු බිඳුවයි. ලාභත් නැහැ, අලාභත් නැහැ. ලාභ බිඳුව අවස්ථාව. අපි එතකොට සවයි වෙන අවස්ථාව. ලාභත් නැහැ ආයතනයේට, පාඩුත් නැහැ. මෙන්න මෙතන නිෂ්පාදනය කරනවා. ඒ නිසා නම් කළමනාකරුවෝ මේ පොයින්ට් එක හරියට දන්නවනම් තමන්ගේ සැලසුම් හැම වෙලාවෙම උත්සාහ කරන්නේ මේ පැත්තට හදන්න. මේ පැත්තට ඉලක්ක වෙන විදිහට තමයි හදන්නේ. කවදාවත් කළමනාකරුවේ මේ පොයින්ට් එක දැනගෙන ආපස්සට සැලසුම් හදන්න යන්නේ නැහැ. ලාභය අරමුණු කරගත්තු ව්‍යාපාරයක කළමනාකරුවේ. හැම වෙලාවෙම හදන්නේ ලාභය අරමුණු කරගත්තු කළමනාකරුවෝ තමන්ගේ මේ පොයින්ට් එකේ ඉඳන් ඉස්සරහට කොහොමද යන්නේ? මෙන්න මේ ටිකෙන් තමයි ආයතනයට ලාභ ගෙන දෙන්නේ. ඒ ටිකෙන් තමයි ආයතනයට ලාභ ගෙන දෙන්නේ. ඒ නිසා අපි ඒකට කියනවා විශේෂ නාමයක්. විශේෂ නාමයක් අපි කියනවා සුරක්ෂිතාන්තිකේ margin of safety කියලා කියන්නේ මෙන්න මේ break even point එකෙන් එහාට තියෙන ප්‍රමාණයට කියනවා සුරක්ෂිතාන්තිකය. සුරක්ෂිත ආන්තිකය margin of safety. ඇත්තටම නම් margin of safety ෙන් තමයි ආයතනයට ලාභ ගෙන දෙන්නේ. margin of safety එක ඇතුලෙන් තමයි අපට ආයතනයකට ලාභයක් අරගෙන එන්න පුළුවන් වෙන්නේ කළමනාකරුවෙකුට. ඒ නිසා අපි හරියට තේරුම් ගන්න ඕන margin of safety කොච්චරක්ද මේකේ. ආයතනයට ලාභ ගෙන දෙන විකුණුම් ප්‍රමාණය කොච්චරක්ද කියන දේ මෙන්න මෙතනින් නියෝජනය වෙනවා. එහෙනම් ආයතනයකට ඊටාම වැදගත් කළමනාකරුවෙකුට තමන්ගේ ආයතනයේ ලාභයක් හෝ පාඩුවක් නොලැබීම සඳහා අඩුතරමින් කවර ඒකක සංඛ්‍යාවක් විකිණිය යුතුද මොන වගේ ආදායමක් අත්පත් කරගත යුතුද කියලා දැනගන්න කළමනාකරුවෙකුට වැදගත්. ඒකට කළමනාකරුවෙකුට ඒක දැනගන්නවා වගේම යම්කිසි ඉලක්කගත ලාභයක් ලබා ගන්න. යම්කිසි ඉලක්කගත ලාභයකට යන්න මම කොච්චර ආයතනයේ ඒකක කීයක් නිෂ්පාදනය කළ යුතුද නැත්නම් විකිණිය යුතුද? ඉලක්කගත ලාභයක් ලබන්න. ඒ කියන්නේ මට මෙතෙන්ට යන්න ඕන. මෙන්න මෙතෙන්ට යන්න ඕන. ඒ එතෙන්ට යන්න මම කොච්චර ප්‍රමාණයක් නිෂ්පාදනය කළ යුතුද නැත්නම් විකිණිය යුතුද? එතෙන්ට යන්න මම කොච්චර ආදායමක් අත්පත් කරගත යුතුද කියලා දැනගන්නත් කළමනාකරුවෙකුට වැදගත්. කළමනාකරුවෙකුට ලාභ නොලබන ලක්ෂණ හඳුනා ගන්නවා වගේම යම්කිසි ඉලක්කගත ලාභයක් ලැබීම සඳහා කොපමණ ඒකක සංඛ්‍යාවක් විකිණිය යුතුද කොපමණ ආදායමක් අත්පත් කරගත යුතුද කියලා දැනගැනීමත් කළමනාකරුවෙකුට ඉතාම වැදගත්. එතකොට මේ සමච්ඡේද ලක්ෂ්‍ය විග්‍රහය තුළින් මේ ප්‍රශ්න දෙකටම උත්තර කළමනාකරුවෙකුට ලබා ගන්න පුළුවන්. පළවෙනි උත්තරේ තමයි ව්‍යාපාරයේ ලාභයක් හෝ අලාභයක් නොලැබීම සඳහා අඩුතරමින් නිෂ්පාදනය නැත්නම් විකිණිය යුතු ඒකක සංඛ්‍යාව කොච්චරද කියලා දැනවත් ගන්නවා වගේම යම්කිසි ඉලක්කගත ලාභයක් ලැබීම සඳහා කොපමණ ඒකක සංඛ්‍යාවක් විකිණිය යුතුද එහෙම නැත්නම් කොපමණ ප්‍රමාණයක ආදායමක් අත්පත් කරගත යුතුද කියලා එක කළමනාකරුවෙකුට දැනගන්න පුළුවන් මේ break even point analysis එකෙන් ගිහිල්ලා. නිසා ඒක ඉතාම වැදගත් ලාභය අරමුණු කරගත්තු ව්‍යාපාරිකයෙකුට. අපි break even point analysis එක ගැන කතා කරොත් මම මේ පාඩමේ තියෙන ඔක්කොම අපි කතා කරන්න තියෙන දේවල් මම අද දැන් මේ අවස්ථාවේදී ඔයත් එක්ක සාකච්ඡා කරනවා මේක chart එකකට දාලා
මොනවද අපිට කතා කරන්න තියෙන්නේ කියලා දේ. So break even point analysis එක අපිට කොටස් දෙකකට බෙදන්න පුළුවන්. break even point analysis එක අපි මේ පාඩමේදී නැත්නම් විභාගයට අහන ප්‍රශ්න ගැන දිහා බැලුවොත් කොටස් දෙකක් යටතේ සාකච්ඡා වෙනවා. එකක් තමයි කිසියම් ආයතනයක් ඇතුලේ තනි භාණ්ඩයක් නිෂ්පාදනය කරන අවස්ථාවේදී සමච්ඡේද ලක්ෂ්‍ය හොයාගන්නේ කොහොමද? නැත්නම් ලාභයක් හෝ අලාභයක් නොලැබීම සඳහා අඩුතරමින් බිකින යුතු ඒකක සංඛ්‍යාව කොච්චරක්ද තනි භාණ්ඩයක් හදන ආයතනයක එක භාණ්ඩයයි හදන්නේ. තනි භාණ්ඩයක් හදන ආයතනයක තනි භාණ්ඩයක් හදන ආයතනයක කොහොමද සමච්ඡේද ලක්ෂ්‍ය ගණනය කරන්නේ කියලා විභාගයේ ප්‍රශ්න අහනවා. අනිත් එක තමයි භාණ්ඩ සමූහයක් හදන ආයතනයක වර්තමානයේදී තනි භාණ්ඩයක් විතරක් හදන ආයතන බොහොම අල්පයි. භාණ්ඩ සමූහයක් හදන ආයතන තමයි තියෙන්නේ. භාණ්ඩ කීපයක්, භාණ්ඩ පෙළක් හදන ආයතන. එතකොට මේ භාණ්ඩ සමූහයක් හදන ආයතනයක කොහොමද සමච්ඡේද ලක්ෂ්‍ය හොයාගන්නේ? ඒ කියන්නේ භාණ්ඩ සමූහයෙන්ම කොච්චර ආදායමක් ලැබිය යුතුද? භාණ්ඩ සමූහයෙන්ම කොච්චර ඒකක සංඛ්‍යාවක් විකින යුතුද? ලාභය සමච්ඡේදනය වෙන්නේ. ඒ නිසා අපි භාණ්ඩ සමූහයක් නිෂ්පාදනය කරන අවස්ථාවත් අපි කතා කරනවා. භාණ්ඩ සමූහයක් නිෂ්පාදනය කරන අවස්ථාවෙනොත් විභාගෙදී අපිට ගණන් ලැබෙනවා. මේ දෙකම අපි හොඳින් අවධාරණය කරගත යුතුයි විභාගෙට ලැබෙන ප්‍රශ්නට නිවැරදි විදිහට පිළිතුරු සපයන්න. මේ මොන ක්‍රමය තිබුණත් තනි භාණ්ඩයක් සම්බන්ධයෙන් වුණත් භාණ්ඩ සමූහයක් නැත්නම් බහුභාණ්ඩ අවස්ථාවක් වුණත් අපිට සමච්ඡේද ලක්ෂ්‍ය විග්‍රහය කතා කරන්න ගණනය කරන්න පුළුවන් ආකාර දෙකක් තියෙනවා. එකක් තමයි ගණිතමය ක්‍රමය නැත්නම් සූත්‍ර භාවිතය. අනිත් එක තමයි ප්‍රස්තාරික භාවිතයෙන් අපිට පුළුවන් සමච්ඡේද ලක්ෂ්‍ය ගණනය කරන්න. තනි බහුභාණ්ඩ අවස්ථාවෙත් එයිමයි. භාණ්ඩ සමූහයක් හදන අවස්ථාවේදී උනත් අපිට ගණිතමය ක්‍රමයට පුළුවන් ගණිතමය නැත්නම් සූත්‍ර භාවිතය එහෙම නැත්නම් ප්‍රස්තාරික භාවිතයට පුළුවන් ගිහිල්ලා මේ සමච්ඡේද ලක්ෂ්‍ය විග්‍රහය සාකච්ඡා කරන නිසා අපිට මේ අවස්ථාවන් ඔක්කොම අපි විභාගයට යන කලින් දැනගන්න ඕන. කොහොමද තනි භාණ්ඩයක් සම්බන්ධයෙන් ගණිතමය ක්‍රමය, කොහොමද බහුභාණ්ඩ සම්බන්ධයෙන් ගණිතමය ක්‍රමය, ඒ වගේම තනි භාණ්ඩ සම්බන්ධ ප්‍රස්ථාර ක්‍රමය සහ බහුභාණ්ඩ සම්බන්ධ ප්‍රස්ථාර ක්‍රමය. එතකොට ආයතනයක් ඇතුලේ සමච්ඡේද ලක්ෂ්‍ය කියලා කියන්නේ මොකක්ද කියලා අපි බැලුවොත් සමච්ඡේද ලක්ෂ්‍ය. එතකොට සමච්ඡේද ලක්ෂ්‍ය ගණනය කිරීමේදී අපි යම් විචල්යන් කීපයක් අදාළ කරගන්නවා. අපි මේ සමච්ඡේද ලක්ෂ්‍ය විග්‍රහය ඇත්තටම කතා කරන්නේ ආන්තික පිරිවැය කරන මූලධර්ම පාවිච්චි කරලා. ආන්තික පිරිවැය මත කරන පිරිවැය වර්ගීකරණය තමයි අපි මේ සමච්ඡේද ලක්ෂ්‍ය විග්‍රහය සඳහා යොදාගෙන තියෙන්නේ. අපි දන්නවා එක විදිහට පිරිවැය වර්ගීකරණයන් කරනවා. ඍජු පිරිවැය, වක්‍ර පිරිවැය, පොදුකාර පිරිවැය කියලා කියන්න පුළුවන්. එහෙම නැත්නම් ඍජු පිරිවැය කියන්න පුළුවන්. එහෙම නැත්නම් ස්ථාවර පිරිවැය, විචල්්‍ය පිරිවැය, පාලනය කළ හැකි පිරිවැය, පාලනය කළ නොහැකි පිරිවැය. ඔය වගේ ප්‍රමත පිරිවැය, ඓතිහාසික පිරිවැය, ඔය වගේ එක පිරිවැය වර්ගීකරණයන් අපි පිරිවැය ගණකාධිකරණය තුල අහලා තියෙනවා. ඉතින් මෙන්න මේ සමච්ඡේද ලක්ෂ්‍ය විග්‍රහය සඳහා අපි පිරිවැය වර්ගීකරණය විදිහට පාවිච්චි කරන්නේ ස්ථාවර සහ විචල්්‍ය වශයෙන් කරන වර්ගීකරණය තමයි මෙතෙන්දී පිරිවැය වර්ගීකරණය විදිහට අපි කතා කරන්නේ. ඒ නිසා අපි ස්ථාවර පිරිවැය කියලා කියන්නේ මොකක්ද කියලා අපිට සාමාන්‍ය අවබෝධයක් තියෙනවා. නිෂ්පාදනයත් එක්ක වෙනස් නොවන පිරිවැය. අපි සලකා බලන කාල පරිච්ඡේදය තුළ ස්ථාවරව පවතින පිරිවැයට කියන ස්ථාවර පිරිවැය. නිෂ්පාදනය සමග වෙනස් වන පිරිවැයට කියනවා අපි විචල්්‍ය පිරිවැය. අපි මේ පිරිවැය ගණකාධිකරණයේදී විචල්්‍ය පිරිවැය සම්බන්ධයෙන් දක්වන උපකල්පනත්වයත් එක්ක මීට කලින් අවස්ථාවල සාකච්ඡා කරලා තිනවා. විචල්්‍ය පිරිවැය සම්බන්ධයෙන් අපි දක්වන උපකල්පන තමයි කවර නිෂ්පාදනයක ප්‍රමාණයක් නිෂ්පාදනය කරනු ලැබුවත් ඒකකයක විචල්්‍ය පිරිවැය නියත අගයක් ගනී. අපි ඒකක 10ක් හැදුවා, 100ක් හැදුවා, 1000ක් හැදුවා එකක විචල්්‍ය පිරිවැය නියත අගයක් ගන්නවා කියලා උපකල්පනය කරනවා. මේ උපකල්පනය කරන්න වෙලා තියෙන සැබෑ ලෝකයේ තුල එසේ නෙවෙයි. අපි සරල උදාහරණයක් එක්ක සාකච්ඡා කරා. ගෙදරවා ඇඳුම් මහනවා නම් ටවුන් එකට ගිහිල්ලා මුල් අවස්ථාවේදී රෙදි මීටර 10ක් ගෙනලා තමයි ඇඳුම් මහන්නේ. රෙදි මීටරයකට ගානේ රුපියල් 100යි. ඔයාගේ ආයතනය ටිකක් පුළුල් කරලා ඊට පස්සේ ගෙනවා රෙදි රෝලක්.
ඉතින් රෙදි රෝලක් ගෙනාපුවාම රෙදි රෝල ඇතුලේ තියෙන රෙදි මීටර එක කොස්ට් එක අර කලින් අවස්ථාවට වැඩිය අඩුයි. ඒත් අපි හිතන්නේ කලින් අවස්ථාවක පිරිවැය තියෙනවා කියලා. ඔයා තවත් ව්‍යාපාරයේ පුළුල් කරොත් ඔයා රෙදි ලොරියක් ගෙනවා එක සැරේ තමන්ගේ ව්‍යාපාරයට. ඒ ලොරිය ඇතුලේ තියෙන රෙදි මීටර එක පිරිවැයත් අපි ඒතර කලින් තිබිච්ච පිරිවැය කියලාම තමයි හඳුනගන්නේ. ඒක සැබෑ ලෝකයේ තුල එසේ නෙමෙයි. නමුත් ආර්ථික පිරිවැය කරන මුලධර්මවලදී අපි උපකල්පනය කරනවා කවර නිෂ්පාදන ඒකක ප්‍රමාණයක් නිෂ්පාදනය කරනු ලැබුවත් ඒකකයක විචල්්‍ය පිරිවැය නියතගයක් ගනී කියන එක. ඒකකයක විචල්්‍ය පිරිවැය නියතගයක් ගනී කියන උපකල්පනයත් එක්කම තියෙන අනිත් සිද්ධාන්තය තමයි නිෂ්පාදනයට සමානුපාතිකව විචල්්‍ය පිරිවැය වෙනස් වීම. නිෂ්පාදනයට සමානුපාතිකව විචල්්‍ය පිරිවැය වෙනස් වීම. ඒ නිසා අපි දැක්ක විචල්්‍ය පිරිවැය රේඛාව මෙන්න මේ වගේ සමානුපාතිකව වෙනස් වෙනවා. අංශක 90 කෝණයක් කරහා තමයි නැත්නම් මේක අංශක 45 ගානේ බෙදලා තමයි මේ රේඛාව ඉස්සරහට ගිහිල්ලා තියෙන්නේ. ඒ නිසා ඒක සමානුපාතිකව වෙනස් වීම. අපි මේ දේවල් පොඩි දවස්වල ඉගෙන ගත්තා. අපේ පාඩම් වල මුල්ම පාඩම් වල ආන්තික විචල්්‍ය පිරිවැය හැසිරීම යත්තේ. right. ඒ නිසා මෙතනදි මට කියන්න උවමනාව තිබුණේ සමච්ඡේදන ලක්ෂ්‍ය විග්‍රහය අපි සාකච්ඡාවේදී අපි පිරිවැය වර්ගීකරණය කරගන්නේ විචල්්‍ය සහ ස්ථාවර විදියට. ඒකට ආයතන ස්ථාවර පිරිවැය කොහොමද ආයතනෙට දරන්න සිදුවන පිරිවැය. ඒකට ආයතනයේ ස්ථාවර පිරිවැය කොහොමද දරන්න ඕන නිසා මේ ස්ථාවර පිරිවැයත් එක්ක බැඳිලා තමයි අපි සමච්ඡේද ලක්ෂ්‍ය විග්‍රහය සාකච්ඡා කරන්නේ. ඒ නිසා තනි භාණ්ඩයක් හදන අවස්ථාවකදී බ්‍රේක් ඉවන් පොයින්ට් එක අපි හදන්නේ. බ්‍රේක් ඉවන් පොයින්ට් එක අපිට හදන්න පුළුවන් ඒකක වලින්. මම කියවනේ සමච්ඡේද ලක්ෂ්‍ය විග්‍රහය කියලා කිව්වහම සමච්ඡේද ලක්ෂ්‍ය විග්‍රහයේදී ලාභයක් හෝ පාඩුවක් ලැබීම සඳහා අවම වශයෙන් විකිණිය යුතු ඒකක සංඛ්‍යාව හෝ අත්පත් කරගත යුතු විකුණුම් ආදායමට කියනවා සමච්ඡේද ලක්ෂ්‍ය විග්‍රහය. මේ සටහනක් ඔයා හදා ගන්න ඕන, ලියා ගන්න ඕන පොතේ. මම ඔය වගේ සටහනක් දීලා නැහැ. මේ සූත්‍ර දීලත් නැහැ පොතේ print කරලා ඔයා මේ ටික ලියා ගන්න ඕන. ඔය ඇඟේ තියෙන ඔයාට කීප සැරයක් වා මීට කලින් ඉගෙන තියෙන්නේ. ඒ නිසා break even point units අපි හොයන සූත්‍රය තමයි FC බෙදීම C. ස්ථාවර පිරිවැය කවර් වෙනකන් ලබන දායකත්වය තමයි අපේ ලාභයක් හෝ අලාභයක් නොලබන ලක්ෂ්‍යය කියලා අපි හඳුනගන්නේ. ස්ථාවර පිරිවැය fixed cost එක අපි කොහොමද contribution එකෙන් cover කරන්නේ? contribution එක තමයි ආයතනයේ තියෙන වාසිය. ආදායම නෙමෙයි ආයතනයේ තියෙන වාසිය contribution එක. contribution එක අපි හොයන්නේ sales price minus variable cost වලින්. sales price minus variable cost. ඒකට sales price minus variable cost කියන්නේ ආයතනයේ තියෙන වාසිය. මේ ස්ථාවර පිරිවැය තමයි අපිට cover කරගන්න තියෙන ආයතනයක් ඇතුලේ. මේ ස්ථාවර පිරිවැය cover කරගන්න අපි අඩුතරමින් ඒකක කීයක් විකිණිය යුතුද කියලා දැනගන්න එක තමයි break even point එක කියලා කියන්නේ. ඒකට ස්ථාවර පිරිවැය බෙදනවා C වලින් ඒකකයක දායකත්වයෙන් බෙදුවෙන් පස්සේ අපිට පුළුවන් ලාභය සමච්ඡේදනය වීම සඳහා අඩුතරමින් ඒකක කීයක් විකිණිය යුතුද කියලා දැනගන්න. එතකොට මේ සූත්‍ර වලට බොහොම හුරු පුරුදු සූත්‍රයක් break even point එක units වලින් හදාන්නේ FC බෙදීම C කියලා මතක තියාගන්න ඕනේ. එතකොට break even point එක අපිට හදාන්න පුළුවන් rupees වලින්. රුපියල් වටිනාකම. break even point එක රුපියල් වටිනාකම. the break even point රුපියල් වටිනාකම හොයන්න පුළුවන් FC බෙදීම CS ratio වලින්. CS ratio වලින් පුළුවන්. තවත් ක්‍රම තියෙනවා. කලින් ආපු ඒකක සංඛ්‍යාව එකක මිලෙන් වැඩි කරත් හරියි. මේ break even points units කියන එක ආපු unit ප්‍රමාණය එකක මිලෙන් වැඩි කරලා break even point rupees හදන්න පුළුවන්. එහෙමත් හදන්න පුළුවන්. හරිද? එහෙම හදන්නත් පුළුවන්. මෙහෙම හදන්නත් පුළුවන්. ඉතින් මේක ගැන වැඩි කියන්න දෙයක් නෑ. අපි මේක ගැන හොඳින් ඉගෙනගෙන තියෙන්න ඕන. break even point rupees අපි හොයන්නේ ස්ථාවර පිරිවැය බෙදනවා ලාභ පරිමාණ අනුපාතය. ඉතින් ලාභ පරිමාණ අනුපාතය මොකක්ද කියලා අපි ඊයේ සතියේත් එක්ක සාකච්ඡා කරා. ලාභ පරිමාණ අනුපාතයේ ගණන් බලන විදිය. ඔන්න ওই දෙක ඉතාම වැදගත් අපිට මතක තියාගන්න ඕන FC බෙදීම C සහ FC බෙදීම CS ratio කියන එක. මම කියවනේ පාඩමේදී මුලදීම කල්පනාකරුවෙකුට break even analysis එකේදී වැදගත් වෙන්නේ ලාභයක් හෝ අලාභයක් නොලැබීම සඳහා අවශ්‍ය විකුණුම් ප්‍රමාණය විතරක් නෙමෙයි තමන්ගේ ඉලක්කගත ලාභයක් ලැබීම සඳහා අවශ්‍ය විකුණුම් ප්‍රමාණය දැනගන්න ඕන. නිසා යම්කිසි ඉලක්කගත ලාභයක් ලැබීම සඳහා ඉලක්කගත ලාභයක්
ලැබීම සඳහා අවශ්‍ය විකුණුම් ප්‍රමාණය පොඩි ලියා ගන්න. ඉලක්කගත ලාභයක් ලැබීම සඳහා අවශ්‍ය විකුණුම් ප්‍රමාණය. එතකොට ඒක අපි හොයන්නේ FC ධන EP expected profit බෙදනවා C වලින්. FC ධන EP බෙදීම C කියන සූත්‍රයෙන් අපි යම්කිසි ඉලක්කගත ලාභයක් මේ සූත්‍ර වලට විචල්යන් ආදේශ කරන හැටි මම පස්සේ කියන්නම්. දැනට මට උවමනා වෙන්නේ මේ පාඩමේ යන ගමන් මඟ ඔයාලට පැහැදිලි කරන්න. අපි මේව ඉගෙන ගන්න ඕන. break even point units වලින් හදන හැටි, break even point rupees වලින් හදන හැටි, ඉලක්කගත ලාභයක් ලැබීම සඳහා විකිණිය යුතු ඒකක සංඛ්‍යාව දැනගන්න හැටි. ඒ වගේම මේකෙම රුපියල් අගය හොයනවා නම් හරි ලේසි. FC ධන EP බෙදීම CS ratio. ඒකෙම රුපියල් අගය. ඉතින් තවත් ක්‍රමයක් තියෙනවා. මෙතනින් ආපු ඒකක සංඛ්‍යාව එකක මිලෙන් වැඩි කරන්න පුළුවන්. එකක මිලෙන් වැඩි කරලත් පුළුවන්. නමුත් අපි ඒක ලියන්නේ නැතුව කෙලින්ම රුපියල් අගය හොයනවා නම් FC ධන EP කියන්නේ expected profit නැත්නම් designed profit අපි බලාපොරොත්තු වන ලාභේ බෙදනවා CS ratio එකෙන්. එතකොට එනවා යම්කිසි ඉලක්කගත ලාභයක් ලබන්න. ව්‍යාපාරයේ ඉදිරි අවුරුද්දේ රුපියල් ලක්ෂ 10ක ලාභයක් ඉපැයීම සඳහා විකිණිය යුතු ඒකක සංඛ්‍යාව කොච්චරද කියලා දැනගන්න පුළුවන්. මෙන්න මේ FC ධන EP බෙදීම CS ratio වලින් බෙදුවොත් FC ධන EP වල. ඉතින් ඔන්න ඔය ටික මතක තියෙනවා නම් විභාගයට ලැබෙන ඕනම ගාණක් ඔයාට හදා ගන්න පුළුවන්. මේ සූත්‍ර ටික අපි මතක තියෙන්න ඕන. ඉතින් මම කියන්නේ නෑ මේ HC කියන්නේ මොකද්ද C කියන්නේ මොනවද මේවා අපි දන්නවයි. ඒ නිසා ওই ටික ලියා ගන්න ඕන මේ සටහන. ඒ නිසා අපිට break even point analysis එකේදී තනි භාණ්ඩයක් සම්බන්ධයෙන් සමච්ඡේද ලක්ෂ්‍ය විග්‍රහය දැන ගැනීම සඳහා සූත්‍ර ක්‍රමය ගණිතමය ක්‍රමය මේ විදිහට තියෙනකොට ප්‍රස්ථාර ක්‍රමයක්ත් තියෙනවා. ප්‍රස්ථාර ක්‍රමයේදී ප්‍රස්ථාර වර්ග 3ක් අපිට අඳින්න අපි ඉගෙනගෙන තියෙනවා විභාගෙදී. ප්‍රස්ථාර වර්ග 3ක්. එකක් තමයි සම්ප්‍රදායික සමච්ඡේදන සටහන. traditional break even chart කියන එක. traditional break even chart සම්ප්‍රදායික සමච්ඡේදන සටහන. තව එකක් තියෙනවා දායක සමච්ඡේදන සටහන contribution break even chart කියලා එකක් තියෙනවා. contribution break even chart කියලා. තව එකක් තියෙනවා profits charts කියලා. profits charts කියලා තව එකක් තියෙනවා. මෙන්න මේ ප්‍රස්ථාරික භාවිතයන් තුනක් තියෙනවා. traditional break even chart, contribution break even chart, profits charts කියන charts තුන අපි ඉගෙන ගන්න ඕන විභාගෙට යන කලින්. ඒ ක්‍රම තුනෙන් ගිහිල්ලා මේ ගණිතමය ක්‍රමයට ආපු ලැබිච්ච පිළිතුරම අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් මේ අවස්ථාවේදී මේවා පොඩි වෙනස්කම් තමයි මේවා අතර තියෙන්නේ. මේවා අතර තියෙන වෙනස්කම් තමයි අපි මේ ප්‍රස්ථාර ඇඳීමේදී යොදා ගන්නා රේඛාවල යම් වෙනස්කම් තියෙනවා. අපි ඒවා ඉගෙන ගමු ගණන් හදනකොට. දැනට මම නිකන් ලියන්නම්. මේ traditional break even chart එකේදී අපිට TR වක්‍රය ඕන, total revenue ඕන, මුළු ආදායම් වක්‍රය අඳින්න ඕන. ඊට පස්සේ total cost එක අඳින්න ඕන, මුළු පිරිවැය රේඛාව අඳින්න ඕන. ඒ වගේම ස්ථාවර පිරිවැය රේඛාව අඳින්න ඕන, fixed cost curve එක අඳින්න ඕන. එතකොට මේ traditional break even chart එකක් අපි ඇඳීමේදී මෙන්න මේ රේඛා ටික අපි ගොඩනගා ගන්න ඕන. මේවට අවශ්‍ය ඛණ්ඩාංක සොයාගෙන මේවා තමයි අපි ප්‍රස්ථාරගත කරන්නේ. total revenue මුළු ආදායම් වක්‍රය, total cost මුළු පිරිවැය වක්‍රය සහ ස්ථාවර පිරිවැය වක්‍රය fixed cost curve එක අපි අඳිනවා. ඒ වගේම contribution break even chart එකකදී contribution break even chart කිව්වේ දායක සමච්ඡේදන සටහන. මේක සම්ප්‍රදායික සමච්ඡේදන සටහන. එතෙන්දී TR වක්‍රය අඳිනවා, TC වක්‍රය අඳිනවා, FC වෙනුවට VC වක්‍රය අඳින්නේ. variable cost curve එක තමයි අඳින්නේ. ස්ථාවර පිරිවැය රේඛාව අඳින්නේ නැහැ. ඒ වෙනුවට variable cost curve එක අපි අඳිනවා. හරිද? ඒක තමයි දෙක අතර තියෙන වෙනස්කම. profits curve එකේදී එහෙම මේ පිරිවැය වක්‍ර මොනවත් අඳින්නේ නැහැ. profit curve එක තමයි අඳින්නේ. නැත්නම් පිරිවැය රේඛාව තමයි අපි අඳින්නේ. ඒකේ එහෙම පිරිවැය වක්‍ර අපි මොනවත් ඒකේ සකස් කරන්නේ නැහැ.
ලාභ රේඛාව තමයි අපි මෙතන සකස් කරන්නේ. ලාභ රේඛාවෙන් තමයි අපි break even එක හඳුනා ගන්න උත්සාහ කරන්නේ. එතකොට මෙන්න මේ කොටස් ටික අපිට මේ පාඩම ඇතුලේ අපි සාකච්ඡා කරනවා. traditional break even chart, contribution break even chart, profit charts හදන හැටි. හරි. ඊට පස්සේ නම් එච්චරයි අපි තනි භාණ්ඩයක් සම්බන්ධයෙන් කතා කරන්න තියෙන්නේ ඔයත් එක්ක. ඊට පස්සේ අපි යනවා බහු භාණ්ඩ නැත්නම් භාණ්ඩ සමූහයක් නිෂ්පාදනය කරන අවස්ථාවකදී කොහොමද සමච්ඡේද ලක්ෂ්‍ය විග්‍රහය ගණිතමය ක්‍රමයට සහ ප්‍රස්ථාර ක්‍රමයට ගණනය කරගන්න කියලා. විභාගයේදී නිතර අහනවා මේ පැත්ත. තනි භාණ්ඩත් අහනවා බහු භාණ්ඩත් අහනවා. වැඩිපුර ප්‍රවණතාවය තියෙන්නේ බහු භාණ්ඩ සම්බන්ධයෙන් විභාගෙදි තියෙන ප්‍රශ්න තමයි වැඩිපුර තියෙන්නේ. ඉතින් බහු භාණ්ඩ කියලා කියන්නේ මොකක්ද කියලා අපි පැහැදිලි කරගත්ත. භාණ්ඩ සමූහයක් හදනකොට කොහොමද සමච්ඡේද ලක්ෂ්‍ය හදන්නේ කියලා. ඒතර අපි එනම් ඒකේ break even points හැබැයි ඒක මුලින්ම ඒකක වලින් හදන්න බෑ. ඒකක වලින් හදන්න පුළුවන් ක්‍රමයකුත් තියෙනවා. නමුත් ඒක ටිකක් සංකීර්ණයි. ඒ නිසා අපි ඒක සාකච්ඡා කරන්නෙත් නෑ. බහු භාණ්ඩ අවස්ථාවේදී අර තනි භාණ්ඩ හදනවා වගේ break even point units හදාගන්න බෑ මුලින්. අපි ඒ නිසා හදන්නේ break even point rupees හදන්න. rupees තමයි මුලින් හදන්නේ. පස්සේ අපි ඒකක බවට පරිවර්තනය කිරීමක් කරනවා වෙනත් ගණනය කිරීමක් කළා. ඒ නිසා මුල් වටේට අපි හදන්නේ break even point rupees RS තියෙන දාලා. RS දාලා අපි කොහොමද හදන්නේ? ස්ථාවර පිරිවැය බෙදනවා. මෙතන නම් rupees හදන්න අපි CS ratio වලින් බෙදුවා. මෙතනත් බෙදන්නේ CS ratio වගේකින් තමයි. නමුත් මෙතන තිබුණේ තනි භාණ්ඩයක්. ඒ නිසා මේකේ බෙදුවේ අපි ලාභ පරිමාණ අනුපාතිකයෙන්. මෙතන තියෙනවා භාණ්ඩ සමූහයක්. ඒ නිසා අපි මෙතන බෙදන්නේ ලාභ පරිමාණ අනුපාතිකයෙන් නෙමේ සමස්ත ලාභ පරිමාණ අනුපාතිකයෙන්. භාණ්ඩ සමූහයටම අදාළ ලාභ පරිමාණ අනුපාතිකයෙන් තමයි අපි බෙදන්නේ. ඒ නිසා යටින් ලියන්න තියෙනවා සමස්ත ලාභ පරිමාණ අනුපාතිකයෙන් තමයි බෙදාගන්නේ. අපි සමස්ත ලාභ පරිමාණ අනුපාතිකයේ ගණන් බලන හැටි අපි පස්සේ පාඩම තුල සාකච්ඡා කරමු. දැනට මේ සටහන විතරයි මම ඔයත් එක්ක සම්පූර්ණ කරගෙන යන්නේ. ඒ නිසා මට දෙවන වර තමයි එක භාණ්ඩ වලින් ABC කියලා භාණ්ඩ තුනක් තියෙනවා. නම් ඒ භාණ්ඩ තුනෙන් කොච්චර ප්‍රමාණාත්මක ප්‍රමාණයන් කොහොමද කියලා අපිට එක සැරේම හදාගන්න එක සංකීර්ණයි. අපි රුපියල් ප්‍රමාණය හදලා පස්සේ කිසියම් අනුපාතිකයක් අනුව ඒකේ විකුණුම් ප්‍රමාණය එකිනෙක භාණ්ඩ අතර බෙදා හැරීමක් කරනු ලබනවා. ඒක අපි පස්සේ සාකච්ඡා කරමු අයත් එක්ක කොහොමද මේ සමස්තය භාණ්ඩ අතර කොහොමද බෙදා හරින්නේ කියන දේ. ඒ වගේම තමයි මෙතනත් පුළුවන් භාණ්ඩ සමූහයක් හදන අවස්ථාවකදී යම්කිසි ඉලක්කගත ලාභයක් ඉපීම සඳහා කවර විකුණුම් ආදායමක් අත්පත් කරගත යුතුද කියලා දැනගන්න. ඒ නිසා අපිට මෙහෙම ලියන්න පුළුවන් ඉලක්කගත ලාභයක් ලැබීම සඳහා අවශ්‍ය විකුණුම් වටිනාකම. ඉලක්කගත ලාභයක් ලැබීම සඳහා අවශ්‍ය විකුණුම් වටිනාකම. ඉලක්කගත ලාභයක් ලැබීම සඳහා අවශ්‍ය විකුණුම් වටිනාකම. ඉතින් මෙන්න මේ වගේ දෙයක්ම තමයි අපිට ගලපන්න වෙන්නේ. මේ වගේ දෙයක්ම තමයි ස්ථාවර පිරිවැයට එකතු කළා expected profit EP expected profit එකතු කරා ස්ථාවර පිරිවැයට ඉලක්කගත ලාභ එකතු කළා බෙදනවා සමස්ත ලාභ පරිමාණ අනුපාතිකයෙන්. සමස්ත ලාභ පරිමාණ අනුපාතිකයෙන් බෙදනවා. සමස්ත ලාභ පරිමාණ අනුපාතිකයෙන් බෙදනවා එතෙන්. නිසා අපිට නම් මේ දෙක මතක තියාගත්තොත් විභාගෙට ලැබෙන ප්‍රශ්න සඳහා නිවැරදිව පිළිතුරු සපයන්න පුළුවන්. බහු භාණ්ඩ අවස්ථාවකදී සමච්ඡේද ලක්ෂ්‍ය හොයන්න කියනවා. break even point එක rupees වලින් තමයි අපි මුලින් හදාන්නේ. FC බෙදනවා සමස්ත ලාභ පරිමාණ අනුපාතිකයෙන්. ඉලක්කගත ලාභයක් ලබන්න අවශ්‍ය බහු භාණ්ඩ සම්බන්ධ සමච්ඡේදය ඇහුවොත් ඒකට expected profit එකතු කරලා ලාභ සමස්ත ලාභ පරිමාණ අනුපාතිකයෙන් බෙදෙනවා. එතකොට මේ දෙක අපි මේ භාණ්ඩ සමූහයක් හදන වෙලාවේදී මතක තියාගත යුතු කාරණේ තියෙනවා. ඊට පස්සේ අපි යනවා භාණ්ඩ සමූහයක් හදන අවස්ථාවකදී ප්‍රස්ථාරික ක්‍රමයට කොහොමද සමච්ඡේද ලක්ෂ්‍ය හොයන්නේ කියන දේ. අපි දැක්ක තනි භාණ්ඩ සම්බන්ධයෙන් ප්‍රස්ථාර වර්ග 3ක් තිබුණා. නමුත් බහු භාණ්ඩ සම්බන්ධයෙන් එහෙම ප්‍රස්ථාර වර්ග 3ක් නැහැ. අපිට තියෙන්නේ ලාභ සටහන කියන එක. නැත්නම් ලාභ සටහන කියන ප්‍රස්ථාර වර්ගයෙන් තමයි අපි බහු භාණ්ඩ අවස්ථාවේදී ලාභ සටහන කියන එකෙන් තමයි අපි
බහුභාණ්ඩ අවස්ථාවේ ප්‍රස්ථානික ස්වරූපය කියලා අපි කතා කරන්නේ. කොහොමද අපි ලාභ සටහනක් හදන්නේ? නැත්නම් ලාභ රේඛාව, ලාභ මාර්ගය, ඔය වගේ දේවල් අපි සකස් කරලා කොහොමද ප්‍රස්ථානික භාවිතයෙන් සමච්ඡේද ලක්ෂ්‍ය හොයන්නේ කියලා අපි ඉගෙන ගන්නවා බහුභාණ්ඩ සම්බන්ධ. එතකොට මේ පාඩමේ අවසාන අභ්‍යාසයේ දක්වාම ඔයාට කතා කරන්න තියෙන්නේ මෙන්න මේ ටික තමයි. සමච්ඡේද ලක්ෂ්‍ය විග්‍රහයේදී මේ ටියුට් එකේ තියෙන සෑම ගානක්ම මේ කොටස් වලින් එකකට වැටෙන ගානක් වෙනවා. ඒ නිසා පාඩමේ අපේ ගමන් මාර්ග ඔයාට පැහැදිලි නම් අපට විභාගෙදි ලැබෙන ඕනම ගානක් හැදීම මහා ලොකු දෙයක් වෙන්නේ නැහැ. බොහොම පහසුවෙන් අපට හදා ගන්න පුළුවන්.